ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ මේ Smart Passbook එක ගැන BOC බැංක් එකෙන් අපිට අරගෙන ආවිලා තියෙන. ඉතින් passbook එකකින් සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ අපිට සාමාන්‍යයෙන් physically අපේ අතට හම්බෙන passbook එකෙන් සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ අපේ account එකේ transactions ටික බලා ගන්න පුළුවන් දේ තමයි. ඉතින් අපි deposit කරන මුදල කීයද අපි ආපහු withdraw කරන මුදල් කීයද ඒ හැම දෙයක්ම ඒ දින වකවානු ඇතුළත්ව බලා ගන්න පුළුවන් එක තමයි passbook එකකින් සිද්ධ වෙන්නේ. ඉතින් අවසානයේට අපිට බලා ගන්න පුළුවන් අපේ account එකේ කීයක් ඉතුරු වෙලා තියෙනවද මෙන්න මේ විස්තර ටික. ඉතින් ඔන්න ඔය විස්තර ටික smart විදියට බලා ගන්න තමයි BOC බැංක් එකෙන් අපිට මේ smart passbook එක හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් අපි එහෙනම් බලමු අපේ හදාගන්න account එකකට අපි BOC එකේ හදාගන්න account එකකට කොහොමද අපි මේ smart passbook එකේ register වෙන්නේ කියලා. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්න නැතුව අපි ඉක්මනටම අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි මේ දේ කොහොමද කරගන්නේ කියලා. හරි ඉතින් මේ දේ කරගන්න මුලින්ම අපි අපේ mobile phone එකට BOC අරගෙන ඇවිල්ලා තියෙන මෙන්න මේ app එක download කරගන්න ඕනේ. ඉතින් මම මේ app එක download කරගන්න මුලින්ම යනවා මෙන්න මේ විදිහට මගේ app store එකට. ඉතින් ඔයාලා ගාව තියෙන Android device එක නම් ඔයාලට ඔයාලගේ Play Store එකෙන් මේක download කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට BOC Smart Passbook කියලා මෙන්න මේ විදිහට search කරගන්නවා මගේ app store එකේ. ඉතින් ඒතකොට අපිට උඩින්ම බලා ගන්න පුළුවන් මේ BOC Smart Passbook කියන එක පෙන්නලා තියෙනවා. ඉතින් මෙතන මට open කියලා පෙන්නන්නේ මම මේ app එක කලින්ම මගේ phone එකට install කරගෙන තියෙන නිසා ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලගේ phone එකට install කරගන්න. හරි ඉතින් මේ application එක අපි phone එකට install කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ icon එකකින් තමයි මේක බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ වෙලාවේ මේ BOC Smart Passbook එක මේ විදිහට open කරගන්නවා. ඉතින් මේක open කරගත්ත ගමන් මම අපෙන් අහන පළවෙනි top up එකෙන් මම අහන්නේ අපි මේකේ notifications allow කරන්නද එහෙම නැත්නම් don't allow කරන්නද කියලා. ඉතින් මේක අපි අපේ මුදල් සම්බන්ධ ගනුදෙනු සිදු කරන application එකක් නිසා මම මේ වෙලාවේ මේක allow කරගන්නවා. හරි. ඒක allow කරගත්තාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ terms and conditions වලට අපි agree වෙනවද කියලා තමයි මෙතන යටින් හලා තියෙන ඉතින් ඒක accept කියන tick එක අපි දාගන්න ඕනේ. ඊළඟට එයාලගෙන් top up message එකක් එනවා smart passbook එක continue කරන්නද කියලා. ඉතින් එතන මම මේ okay කියන එක select කරගන්නවා. හරි. ඊළඟට අපේ NIC number එක අහනවා. ඒ වගේම අපේ mobile number එක අහනවා. මෙතනදී ඔයාගේ NIC number එක ඇතුළත් කරගන්න ඕනේ. ඒ වගේම ඔය account එක හදනකොට දීපු mobile number එකත් ඇතුළත් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ NIC number එක මෙතනට ඇතුළත් කරගන්නවා. NIC number එකත් එක්කම මම මෙතනට මගේ mobile number එකත් ඇතුළත් කරගන්නවා. මම මේ account එක හදනකොට BOC account එක හදනකොට මම දීපු mobile number එක තමයි මෙතනට ඇතුළත් කරගන්න ඕනේ. හරි මම මෙන්න මේ විදිහට field දෙකම මේ වෙලාවේ fill කරගෙන ඉවරයි. ඊළඟට පල්ලෙහා තියෙන මෙන්න මේ send කියන button එක මම select කරගන්නවා. හරි ඉතින් ඊළඟට අපිට top up වෙලා message එකක් බලා ගන්න පුළුවන් smart passbook successfully registered කියලා. ඉතින් මම මෙන්න මේ වෙලාවේදී මෙතන okay කියන button එක press කරගන්නවා. ඊළඟට මෙයාලා අපෙන් access code එකක් ඉල්ලනවා. ඉතින් මේ වෙලාවේදී මෙන්න මේ access code එක අපි අතන කලින් දීපු mobile number එකට තමයි එන්නේ. ඉතින් ඔයාගේ message එකක් විදිහට මේ access code එක බලා ගන්න පුළුවන්. ඒ access code එක ඔයා මෙතනට type කරගන්න ඕනේ. හරි ඉතින් මම මට ආපු access code එක මෙන්න මේ විදිහට මෙතන type කරගත්තා. ඒක මෙතන type කරගෙන ඊළඟට මේ send කියන button එක මම මේ විදිහට select කරගන්නවා. හරි. ඊළඟට not successfully registered කියලා ආව මම ඒක okay කරගන්නවා. හරි. ඊළඟට අපිට පුළුවන් pin එකක් දාගන්න අපේ මේ application එකට. මොකද අපි මේකේ අපේ personal අපේ මුදල් ගනුදෙනු සිද්ධ වෙන application එකක් නිසා. ඉතින් ඔයාලට pin එකක් අවශ්‍ය නැත්නම් ඔයාගේ app එක open කරපු ගමන් ඔයාලට මේ BOC Smart Passbook එක ඇතුළට යන්න ඕනේ නම් ඔයාලට මේ උඩම තියෙන enable pin කියන එකේ tick එක මේ විදිහට අයින් කරන්න පුළුවන්. ඉතින් මෙතන මේ තියෙන tick එක මම ආපහු මෙන්න මේ විදිහට දාගන්නවා. ඒක enable කරගෙන මම pin එකක් මේ විදිහට මෙතනට type කරගන්නවා. ඉතින් මෙතනට මෙන්න මේ විදිහට pin එකක් මම type කරගන්නවා. ඒක screen record එකකින් නම් පෙන්නන්නේ නැහැ. ඉතින් මම ඒක ආයෙත් පාරක් re-enter pin කියන එකටත් මේ විදිහට type කරගන්නවා. හරි. මම මේ section දෙකේම pin එක මේ වෙලාවේ type කරගෙන තියෙන්නේ. ඉතින් ඒක type කරගෙන මම මේ save කියන button එක select කරගන්නවා. හරි. ඒක save කියන button එක select කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් password successfully saved කියලා message එකක්. ඉතින් මම මේ message එක මේ විදිහට okay කරගන්නවා. ඊළඟට මගේ account list එකට මට මේ විදිහට යන්න පුළුවන්. ඉතින් මගේ තියෙන
account දෙක මෙතන පෙන්නනවා. ඉතින් මේ account දෙකෙන් මට අවශ්‍ය මම මේ පළවෙනිට තියෙන main කියන account එකට ගියොත් මට බලා ගන්න පුළුවන් මගේ මේ main account එකේ transactions සිද්ධ වෙලා තියෙන විදිය. ඉතින් මේක current month ඒ වගේම last 15 transactions බලා ගන්න පුළුවන්. ඒ වගේම last month බලා ගන්න පුළුවන්. last 3 months බලා ගන්න පුළුවන්. ඉතින් අන්තිම මාස 3ක් වෙනකන් අපිට මෙන්න මේ application එකෙන් අපිට පුළුවන් අපේ transactions බලා ගන්න. හරි ඉතින් ඒ වගේම මම මෙතන මේ තියෙන account list කියන එක ගැන කතා කරොත් මේ අපි මේකට ලොග් වුණාට පස්සේ මෙතන වම් අත පැත්තේ උඩ තියෙන මෙන්න මේ ඉරි තුනක තියෙන මෙන්න මේ settings button එක ක්ලික් කරාම අපිට පුළුවන් account list එක බලා ගන්න. ඒ වගේම මේකේ settings බලා ගන්න. ඒ වගේම යාළුවගේ contact number එක, ඒ වගේම FAQ, ඒ වගේම යාළුවගේ terms and conditions මොනවද කියන එකත් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද අපි කතා කරේ මෙන්න මේ BOC Smart Passbook කියන application එක ගැන. හරි ඉතින් අපි බොහොම කෙටි වීඩියෝ එකක් තමයි අද අරගෙන අපි කොහොමද මේ BOC Smart Passbook එකේ රෙජිස්ටර් වෙන්නේ, වගේම කොහොමද එකෙන් අපේ transactions බලාගන්නේ, අපේ main balance එක බලාගන්නේ කියන එක ගැන තමයි අපි අද කතා කරේ. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම Dyricx Guide YouTube channel එකෙන් ඉස්සරහටත් අරගෙන යනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහට ඔයාලා බලන්න ආස කෙනෙක් නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි Dyricx Guide YouTube channel එකෙන් සමු ගන්නවා.